ආයුබෝවන්. හේයන්තොටුව මහින්ද මහා විද්‍යාලයේ මහා කලා මංගල්‍ය ශ්වේත ධාරා ප්‍රසංගය පස්වෙනි වතාවටත් නොවැම්බර් මස 17 වෙනි දින නාගානන්ද ජාත්‍යන්තර බෞද්ධ විශ්වවිද්‍යාලීය ශ්‍රවණාගාරයේදී වේදිකාගත කිරීමට නියමිතයි. වසර 150කට අධික ප්‍රෞಢ ඉතිහාසයක් සහිත මහින්ද මහා විද්‍යාලයේ දූ පුතුන් කවදත් ගායන වාදන නර්තන හැකියාවන්ගෙන් පරිපූර්ණ දරුවන් පිරිසක්. මේ දරුවන්ගේ දක්ෂතා කලෙලි දැක්වීමට විද්‍යාලයේ සෞන්දර්ය අංශයේ ගුරු භවතුන් සියලුම දෙනා ඉමහත් කැපකිරීමක් සිදු කළා. ඒ වගේම ආචාර්ය මණ්ඩලයේ සියලුම දෙනා දරුවන් වෙනුවෙන් දැඩි කැපවීමකින් කටයුතු කළා. ඒ විතරක් නෙමෙයි, විදුහල්පතිතුමියගේ මඟ පෙන්වීම තමයි මේ සියලුම දේට මේ මුල් වුණේ. ඉතින් මේ කලා මංගල්‍යයේ පැමිණ දරුවන්ගේ දක්ෂතා මහින්දීය දූ දරුවන්ගේ කලා හැකියාවන් අපිට එදාට බලා ගන්න පුළුවන්. මේ සම්බන්ධයෙන් අපිට උපදෙස් ලබා දුන් විදුහල්පතිතුමියට, ඒ වගේම සහයෝගය ලබා දුන් ආචාර්ය මණ්ඩලයට, ඒ වගේම අපේ කලා අංශයේ සෞන්දර්ය අංශයේ සියලුම ගුරු භවතුන්ට මේ වෙලාවේ ස්තුති කරන්න මම මේ අවස්ථාව යොදා ගන්නවා. සියලුම දෙනාට සුබ පතන්නත් මම මේ අවස්ථාව යොදා ගන්නවා. ස්තුතියි.